මේ දිනවලදී පැවැත්වෙන ඇමරිකානු මේජර් ලීග් ක්‍රිකට් තරඟාවලියේ සුපිරි දස්කම් දැක්වීමට ශ්‍රී ලංකා ක්‍රීඩක දසුන් ශානක සමත් වී තිබෙනවා. ඉතින් පසුගියදා පැවති ටෙක්සාස් සුපර් කිංස් කණ්ඩායම අතර පැවති තරඟයේදී සියටල් ඕකස් කණ්ඩායම නියෝජනය කරන දසුන් ශානක පිට පිටම කඩුළු 4ක් එහෙමත් නැත්නම් ඩබල් හැට්‍රික් එකක් ලබා ගැනීමට සමත් වුණා. ලසිත් මාලිංගගෙන් පසුව මෙවැනි දස්කමක් දැක්වූ පළමු ශ්‍රී ලාංකික ක්‍රීඩකයා වීමටත් දසුන් ශානක එහිදී සමත් වුණා. ඉතින් එම තරඟයේ වීරයා බවට පත් වූ දසුන් ශානකට කණ්ඩායමේ ක්‍රීඩකයන් සුබ පතද්දී එම කණ්ඩායම නියෝජනය කරන ශෙහාන් ජයසූරිය හා දසුන් ශානක අතර ඇති වූ සංවාදයයි මේ. ඇමරිකානු මේජර් ලීග් ක්‍රිකට් තරඟාවලියේ පිතිකරණයෙන්ද දක්ෂතා දක්වන දසුන් ශානක එල්ල කළ යෝ 10 පහරවල් ක්‍රීඩා පිටියෙනුත් මේ විදියට ඉවතට විසි වී තිබුණා. ඉතින් ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් ලෝකෙ කොහේ හරි තැනක වැඩ දානවා නම් ක්‍රිකට් ප්‍රේක්ෂකයන් විදියට අපිට තවත් සතුටක් නැහැ..